හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ. එහෙනම් මම අදත් හමු වුණා ඔයාලව ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් පාඩම් අංක 23 lesson 23. හොඳයි. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වාක්‍ය රටා ගැන. sentence pattern. හොඳයි. එහෙමනම් ඉංග්‍රීසි හරියටම ඉගෙන ගන්න මාව subscribe කරන්න ඉංග්‍රීසි සර් YouTube නාලිකාව. අපි බලමු එහෙනම් භාෂාවක් තුළ විශේෂයෙන් අපි කතා කරන්නේ ඉංග්‍රීසි භාෂාව තුළ වාක්‍ය රටා තියෙන්නේ කොහොමද කියලා. හොඳයි. අපි බලමු එහෙනම් වර්තමාන කාලය තුළ present tense වර්තමාන කාලයේ තුළ කිසියම් වාක්‍යයක් අපි ගත්තාම මේ වාක්‍ය යාළුවනේ ආකාර 4කට ලියවෙනවා. ඕනෑම වාක්‍යයක් ආකාර 4කට අපිට ලියන්න පුළුවන්. වාක්‍යයක් ගත්තොත් ආකාර 4කට ලියන්න පුළුවන්. මොනවද මේ ආකාර 4? ඇත යන අර්ථය, ඇත යන අර්ථයේ ප්‍රශ්නාර්ථය, නැත යන අර්ථය සහ නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථය. ඇත, ඇතෙහි ප්‍රශ්නය, නැත, නැතෙහි ප්‍රශ්නය. සියලුම වාක්‍ය ඕනෑම වාක්‍යයක් ගත්තොත් අපිට ඔය විදිහට ආකාර 4ට අපිට ලියන්න පුළුවන්. ඒ අනුව යාළුවනේ අපි අද කතා කරමු කොහොමද මෙන්න මේ කියන ඔහු පිරිමි ළමයෙක් වේ. he is a boy කියන වාක්‍යය ගත්තොත් කොහොමද අපි මේක ආකාර 4ට ලියන්නේ කියලා බලමු. he is a boy. ඔහු පිරිමි ළමයෙක් වේ. මෙතන අපිට is කියන ක්‍රියාපදය යෙදලා තියෙනවා. අපි කතා කරා helping verb එකක් විදිහට තියෙනවා. නමුත් මෙතන යෙදෙන්නේ ප්‍රධාන ක්‍රියාවක් විදිහට. ඔහු a boy පිරිමි ළමයෙක් is කියන්නේ වේ කියන ක්‍රියාපදය. ඒතර he is a boy. ඔහු පිරිමි ළමයෙක් වේ. ඒතර යාළුවනේ මේක කොහොමද අපි ඔහු පිරිමි ළමයෙක්ද ඔහු පිරිමි ළමයක් වේද කියලා අපි අහන්නේ කොහොමද? අපි මෙන්න මේ is කියන ක්‍රියාපදය වාක්‍යයේ මුලට ගන්නවා. verb එක මුලට ගන්නවා. එතකොට අපිට තියෙන්නේ is are ඒ වගේ ක්‍රියාපදයක් නම් අපිට පුළුවන් ඒක වාක්‍යයේ මුලට අරගෙන කතෘ එහෙම නැත්නම් උත්තය සහ වාක්‍යයේ ඉදිරි කොටස් ඊළඟට සටහන් කරන්න. එතකොට අපිට ලැබෙනවා is he a boy? is he a boy? he is a boy. ඊළඟට is he a boy? is he a boy? ඔහු පිරිමි ළමයෙක්ද? ඔහු පිරිමි ළමයෙක් වේද? is he a boy? he is a boy. ඔහු පිරිමි ළමයෙක් වේ. is he a boy? ඔහු පිරිමි ළමයෙක් වේද? දැන් අපිට අවශ්‍ය නැහැ යාළුවනේ ඔහු පිරිමි ළමයෙක් නොවේ. ඔහු පිරිමි ළමයෙක් නොවේ කියන්නේ නැති යන අර්ථය අපිට දෙන්න අවශ්‍ය නැහැ. අපිට මොකද්ද කරන්න තියෙන්නේ? not කියන පදේ එකතු කරන්න ඕනේ ක්‍රියාපදයට පස්සේ. මේ be verb එකට පස්සේ. එතකොට කොහොමද අපි ඒක ඉදිරිපත් කරන්නේ? he is not a boy. he is not a boy. හරිම ලේසි ඒක. is කියන ක්‍රියාපදයට not එකතු කරනවා. ඊළඟට කොහොමද අපි ඒක නැවත නැති යන අර්ථයෙන් ප්‍රශ්නාර්ථය බවට පත් කරගන්නේ? මේ is not කියන කෑල්ලම. is not කියන ක්‍රියාපදයේ සහායකයෙන් නැති යන කොටසම අපි ඉස්සරහට ගේනවා. අපේ කතෘට එහෙම නැත්නම් උත්තයට කලින් තියෙනවා. සබ්ජෙක්ට් එකට කලින් තියෙනවා. එතකොට is not කියන එක අපි ඉස්සරහදී ටිකක් ලස්සන කරලා තියෙනවා. is not දෙක එකට එකතු කරලා isn't. දන්නවනේ සමහර අවස්ථාවල අපි දැන් ගෙදර ඉස්සරහට යනකොට ලස්සනට යනවා. අන්න ඒ වගේ දැන් මෙතන වාක්‍යයේ ඉස්සරහට එනකොට is not කියන එක isn't කියලා ලස්සන වෙලා එනවා. කෙටි වෙලා අපි සටහන් කරගන්නවා කෙටි කරගෙන. is not he a boy කියනකොට isn't he a boy කියන එක යම් සුදුසුයි කියලා දක්වන නිසා අපි isn't he a boy කියලා දක්වනවා. එහෙමනම් he is a boy ඔහු පිරිමි ළමයෙක් වේ. is he a boy ඔහු පිරිමි ළමයෙක් වේද? he is not a boy ඔහු පිරිමි ළමයෙක් නොවේ. isn't he a boy ඔහු පිරිමි ළමයෙක් නොවේද? ඔන්න ඔය විදිහට අපිට පුළුවන් මේ he is a boy කියන වාක්‍ය අපේ ආකාර 4ටම සටහන් කරගන්න. එහෙමනම් යාළුවනේ අපි බලමු මේ has කියන ෆෝම් එක ආවහම මොකද්ද වෙන්නේ කියලා. has. ඒත් මේකත් වර්තමාන කාලේමයි. a boy has a hat. පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවා. a boy has a hat. පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවා. ඊළඟට අපිට මේක ප්‍රශ්නාර්ථي බවට පත් කරගන්න ඕන යාළුවනේ මෙතනදී have කියන have has ෆෝම් එකේදී අපි පාවිච්චි කරනවා does කියන උපකාරක ක්‍රියාව. does කියන උපකාරක ක්‍රියාව does
එහෙම නැත්නම් බහුවචනයේදී do කියන උපකාරක ක්‍රියාව පාවිච්චි වෙනවා. ඒ අනුව has කියන එක අපිට සමාන කරගන්න පුළුවන් යාළුවනේ does have කියන එකට. does have. එතකොට have කියන එක වෙනුවට does have. does කියන්නේ උපකාරක ක්‍රියාවක්නේ. එතකොට මේ උපකාරක ක්‍රියාව අපිට දාගෙන ගන්න පුළුවන්. දාගෙන පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවද? කොහොමද අපි මේක අහන්නේ? A boy has a hat නේ. මේ වාක්‍යය අපි එතකොට අපිට පුළුවන් ඕනනම් has a boy කියලා has a boy a hat කියලා දාන්න. නමුත් ඊට වඩා මෙතනදී මේක සුදුසුයි. Does a boy have a hat? Does a boy have a hat? ඔය විදිහට අපිට පිරිමි ළමයෙක්ට තොප්පියක් තියනවාද කියලා එක නිර්මාණය කරගන්න පුළුවන්. ඊළඟට a boy has a hat කියන මේ අපේ වාක්‍යයේ නැත යන අර්ථය. නැත යන අර්ථය එන්නේ කොහොමද? පිරිමි ළමයෙක්ට තොප්පියක් නැහැ. එහෙමනම් අපි කිව්වා මේක has කියන පදය does have කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. එහෙමනම් a boy does not have a hat. අපි දන්නවා නැත යන අර්ථයේදී not එකතු වීම සිද්ධ වෙනවා. එහෙමනම් a boy does not have a hat. එහෙම නැත්නම් අපිට ඒක කෙටි කරලා ලියන්න පුළුවන් a boy doesn't have a hat කියලා. මම හිතන්නේ යාළුවන්ට පැහැදිලි ඇති. අපි අවසාන වශයෙන් බලමු කොහොමද පිරිමි ළමයෙක්ට තොප්පියක් නැද්ද? නැත යන ප්‍රශ්නාර්ථය. එතකොට අපි දැන් අර does not කියන කොටසම does not කියන ක්‍රියාපදයේ ඒ කොටසම අපි මේකට කියනවා helping have කියන ක්‍රියාපදයේ helping verb එකක් එහෙම නැත්නම් උපකාර ක්‍රියාවක් විදිහට දීලා තියෙන්නේ. doesn't a boy have a hat? doesn't a boy have a hat? පිරිමි ළමයෙක්ට තොප්පියක් නැති. ඔය විදිහට අපිට has කියන ෆෝම් එකට යොදා ගන්නත් පුළුවන්. ඊළඟට යාළුවනේ අපි කතා කරා තනි ක්‍රියාපද. තනි ක්‍රියාපදය goes කියන ක්‍රියාපදය boy goes නැත්නම් boys go බහුවචනයේදී. ඔය විදිහට දෙනකොට අපි බලමු කොහොමද මෙන්න මේ කියන ආකාර හතර යෙදෙන්නේ කියලා. a boy goes පිරිමි ළමයෙක් යනවා. අපි කොහොමද මේක ප්‍රශ්නාර්ථයක් බවට පත් කරගන්නේ? does a boy go? go කියන එකට අපි එකතු කරනවා does කියන උපකාරක ක්‍රියාව. එතකොට ඒක වචනේදී අපි එකතු කරන්නේ does කියන උපකාරක ක්‍රියාව බහුවචනය නම් අපි එකතු කරනවා do කියන උපකාරක ක්‍රියාව. එතකොට a boy goes does a boy go? පිරිමි ළමයෙක් යනවාද? does a boy go? එතකොට ওই උපකාරක ක්‍රියාව අපි ඉස්සරහට ගන්නවා ප්‍රශ්නාර්ථය තැනීමේදී. අපි ඊළඟට බලමු විරුද්ධාර්ථය. නැති යන අර්ථය ගන්නවා නම් පිරිමි ළමයෙක් යන්නේ නැහැ. යන්නේ නැහැ. පිරිමි ළමයෙක් යන්නේ නැහැ. එහෙම කියනවා නම් කොහොමද කියන්නේ? A boy does not go. does not go කියන එතකොට යනවා යන්නේ නැහැ කියන does not go. not go නෙමෙයි එතන එනවා මොකද does not go. ඊළඟට පිරිමි ළමයෙක් කියන්නේ නැද්ද කියලා කොහොමද අපි අහන්නේ? අර does not කියලා කොටසම අපි ඉස්සරහට කියනවා. එතකොට doesn't කියලා අපි ලියන්නේ සාමාන්‍යයෙන් ක්‍රියාපදය උපකාරක ක්‍රියාව මෙතනදී doesn't a boy go. doesn't a boy go. ඒ අනුව අපිට a boy goes කියන ක්‍රියාව වාක්‍ය පිරිමි ළමයෙක් යනවා කියන ක්‍රියාව a boy goes පිරිමි ළමයෙක් යනවා. does a boy go පිරිමි ළමයෙක් යනවාද? a boy does not go පිරිමි ළමයෙක් යන්නේ නැත. doesn't a boy go doesn't a boy go පිරිමි ළමයෙක් යන්නේ නැද්ද කියලා ලියන්න පුළුවන්. ඒ වාක්‍යෙම අපි බහුවචනයෙන් ගත්තොත් කොහොමද යාළුවනේ කියන්නේ? ඇත්ත යන අර්ථය boys go නැත යන අර්ථයෙන් එනකොට boys do not go. මම තුන්වෙනියට දක්වලා තියෙන ඒක. ප්‍රශ්නාර්ථයේදී do boys go. ප්‍රශ්නාර්ථය නැත යන අර්ථයෙන් අහනවා නම් don't boy go. boys go do boys go. boys do not go don't boys go. don't boys go ළමයි යන්නේ නැද්ද? ඔන්න ඔය විදිහට අපිට ඕනෑම වාක්‍යයක් ගත්තොත් ඔය විදිහට යාළුවනේ අපිට ආකාර හතරකට ලියන්න පුළුවන්. යම් කිසි වැඩක් කරනවා කරනවාද කරන්නේ නැහැ කරන්නේ නැද්ද කියලා අපිට ගන්න පුළුවන්. එතකොට කොහොමද දෙන්නේ? is යදෙනවා නම් is මුලට එනවා. is verse වගේ දේවල් යදෙනවා නම් මුලට එනවා. එහෙම නැත්නම් සාමාන්‍ය ක්‍රියාපදයක් has කියනවා නම් does do යදෙනවා. එහෙම නැත්නම් සාමාන්‍ය ක්‍රියාපදයක් එක්කෙනවා නම් does do සමග ක්‍රියාපදයේ යෙදෙනවා. හොඳයි. අපි එමනම් ඊළඟ පාඩමේ තව බලමු ඉංග්‍රීසි කාල භේදය පිළිබඳව තව කොටසක් අපි ඉදිරියට කතා කරමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් thank you.